Hi guys, ඉතින් සාදරයෙන් පිළිගන්නවා මේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න මාතෘකාව වෙනස්ම විදිහේ මාතෘකාව. වැඩි කතා නැතුව කොහොමද ලේසියෙන්ම assignment submit කරන්න කියලා බලමු. SMMU Electrician, Sinhala explain chat GPT with Madura Mulshan. Hi guys, අද අපි කතා කරන්න යන්නේ OpenAI ලා මීට සති 3කට විතර කලින් අපිට හඳුන්වලා දුන්න chat GPT කියන මෙන්න මේ කෘත්‍රිම බුද්ධිය ගැන තමයි AI එක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ chat GPT එකෙන් කොහොමද අපේ වැඩවලට යූස්ෆුල් විදිහට මෙයා භාවිත කරන්නේ කොහොමද කියලා තමයි අද අපි මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ. හරි බලමු කොහොමද මෙයාගේ රෙජිස්ටර් වෙන්නේ කියලා. මුලින්ම අපි ඔයාලා වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන chat GPT කියලා සර්ච් කරගන්න. එතකොට පළවෙනි රිසල්ට් එක එනවා මෙන්න මේ විදිහට chat GPT optimization language model කියලා මෙන්න මේ විදිහට පළවෙනි රිසල්ට් එක එනවා. ඒකට ගියපුවාම අපිට මෙන්න මේ විදිහේ OpenAI ලා වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන් chat GPT එකේ. හරි ඒකේ පල්ලෙහාට ගියපුවාම මෙන්න මෙතන තියෙන try chat GPT කියලා. මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරපුවාම ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එනවා login වෙන්න කියලා. login ඒකයි sign up එකට ගිහිල්ලා ඔයාලා Google account එක දීලා sign up වෙන්න පුළුවන් chat GPT එකත් එක්ක. මේකේ sign up වෙලා ඉන්න නිසා මම යනවා දැන් මගේ sign up වෙලා ඉන්න page එකට. හරි ඔයාලා මෙතනින් Google account එක දීලා sign up වෙන්න. හරි sign up වුණාට පස්සේ අපිට බලා ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහේ chat GPT කියලා මෙන්න මේ විදිහේ chat box එකක් open වෙලා message කරන්න තමයි අවිල්ලා තියෙන්නේ. හරි මේකෙදි අපි දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ දැන් කොහොමද මේත් එක්ක අපි වැඩ කරන්න කියලා. හරි මේකේ අපිට පුළුවන් මෙයාගෙන් ප්‍රශ්න අහන්න. ප්‍රශ්න අහපුවාම මෙයා අපිට answers ලබා දෙනවා. ඊට පස්සේ idea එකක් මොකක් හරි ඕනනම් අපි මේක මේත් එක්ක කතා කරලා ඉවරලා message කරලා ඉවරලා අපිට මේකෙන් idea ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට වැඩ ගොඩක් තියෙනවා. ඊට අමතරව developer කෙනෙක් වගේ නම් අපි මෙයාට අපිට මොකක් හරි හදාගන්න අපි හිතමුකෝ මෙන්න මේ විදිහට මම ඔයාලට ඒක කරලා වෙන්නන්න මට ඕන මට assignment එකක් දීලා තියෙනවා HTML වලින් calculator එකක් හදන්න කියලා assignment එකක් තියෙනවා මම මෙයාට කියනවා මෙන්න මේ විදිහට මෙයාට ප්‍රශ්නයක් යොමු කරනවා how do I make simple calculator HTML CSS and JS single file කියලා. හරි මෙන්න මේ විදිහට දීපුවාම මෙයා අපිට answer එකක් ලබා දෙනවා. මේක ඇත්තටම easy. මේ විදිහට අපිට මෙයා HTML code එක ලියලා දෙනවා. සම්පූර්ණ සිම්පල් කැල්කියුලේටර් එකට අත්‍යවශ්‍ය කරන කෝඩ් එක සිම්පලි මෙයා ලියලා දෙනවා. නේ අපිට ඕන කරන සෙට් එකම ලියලා දෙනවා මේ විදිහට. හරි මම මේකේ වීඩියෝ එක පොඩ්ඩක් පාස් යවනවා මෙයා මේ කෝඩ් එක ජෙනරේට් කරලා තියෙන නිසා අපි මෙයා ජෙනරේට් කරලා පස්සේ කෝඩ් එක රන් කරලා බලමු. හරි වෙන්න මෙයා කෝඩ් එක ලියලා ඉවරයි. සම්පූර්ණ මම මෙයාට කිව්වේ සිංගල් ෆයිල් එකකට මට කැල්කියුලේටර් එකක් ජෙනරේට් කරලා දෙන්න කියලා HTML CSS JS පාවිච්චි කරලා යලා. හරි මෙයා මෙතන ඔක්කොම ටික ලියලා දෙනවා. අපි බලමු මෙයාව copy paste කරගෙන අපි මෙයාව run කරලා බලමු මුලින්ම. හරි ඔයාලට තේරෙන්නේ නැද්ද මේ කොච්චර useful ද කියලා? හරි මම මෙයාව අපි යම් සාමාන්‍ය ඔයාලා දන්න HTML එක save කරන්න කොහොමද කියලා නිකන් මෙතනින් text file එකකට දාගෙන එයාට copy paste කරගන්න code එක code එක copy paste කරලා මම මෙයා save as ගිහිල්ලා අපි HTML එකක් විදිහට දැන් save කරගමු. මේ විදිහට HTML එකක් විදිහට මම save කරගත්තා. හරි මම මෙතන මේ තියෙන ඔයාලට බලා ගන්න මම save කරගත්ත ෆයිල් එක අපි මෙයා open කරලා බලමු කොහොමද මෙයා වැඩ කරන්නේ. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙන් calculator එක සම්පූර්ණව generate වෙලා දිනා. හරි අපි මෙයා බලමු පොඩ්ඩක් අපි ගාණක් හදලා බලමු. හරි 12 එකතු කරලා හරි 12 14 හරි. ඕම් මෙන්න මේ විදිහට මම ඇත්තටම මෙතන කිසිම දෙයක් මේ කෝඩින් පාර්ට් එක මුකුත් කරේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට ගියාට පස්සේ මේ chat එකේ මෙයා සම්පූර්ණව මම මෙයාට කිව්වේ මෙච්චරයි. How do I make simple calculator HTML CSS and JS single file. ඔච්චරයි මම කිව්වේ. ඊට පස්සේ මෙයා අපිට සම්පූර්ණව HTML එකයි CS එකේ script එක ඔක්කොම generate කරලා දීලා තියෙනවා. අපිට මෙතනින් copy paste කරගෙන මේ විදිහට ෆයිල් එක save කරගන්න විතරයි තියෙන්නේ. සම්පූර්ණව calculator එක මෙතනින් generate වෙලා ඉවරයි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ හරි ඕක තමයි මේකේ තියෙන විශේෂත්වය. හරි ඊළඟට අපි බලමු දැන් මේක අපි කෝඩින් පාර්ට් එකෙන් මේ යූස් කරේ. මෙයාට අපි කියමු මට essay එකක් ලියලා දෙන්න කියලා. ඒ කියන්නේ අපි මොකක් හරි කන්ටෙන්ට් එකක් ගැන essay එකක් මට ලියලා දෙන්න කියලා වෙලා කියමු. ඒ කියන්නේ මම හිතනවා මෙන්න මේ විදිහට මම කියනවා agriculture farming system ගැන මට essay එකක් කියන්න කියලා. හරි මම මෙයාට type කරන agriculture farming system එක ගැන මට essay එකක් දෙන්න කියලා. හරි මම මේ විදිහට මෙයාට කියනවා agriculture farming system essay එකක් මට දෙන්න කියලා. හරි මෙන්න මෙයා හරි දැන් මේන් essay එක type කරන් යනවා. හරි ඔයාලට තේරෙන්නේ නැති මේක කොච්චර useful ද කියලා. ඒ කියන්නේ අපිට assignment එකක මොකක් හරි දෙයක් තිබ්බොත් මෙන්න මේ විදිහට ඕනම කෙනෙකු ඕනම විෂයයකට ධාරාවකට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. හරි ඊළඟට මෙයා මේක ඉවර කරාට පස්සේ මම චුට්ටක් වීඩියෝ එක පාස් යවන්නම් මෙයා මේක essay එක ලියලා ඉවර කරාට පස්සේ.
හරි මෙයා එසේ එක ලිය හරි මේන් තියෙන සම්පූර්ණ එසේ එකක් දීලා තියෙනවා අපිට. අපි ඕන නම් මේක ට්‍රාන්ස්ලේට් කරලා බලන්නත් පුළුවන්. අපි නිකන් ට්‍රාන්ස්ලේට් කරලා බලමු සිංහලට. ඒ විදිහට ට්‍රාන්ස්ලේට් කරලා බලමු. වීඩියෝ එක දිග් ගැසෙන නිසා මම ගොඩක් වෙලා මේක කතා කරන්න යන්නේ නැහැ. හරි ඊළඟට අපි බලමු මෙයාගෙන් ගණන් ටිකක් හදලා බලමු අපි. ඊළඟට මෙන්න මේ විදිහට ගණන් ටිකක් හදලා බලමු. මෙයා තාම ට්‍රාන්ස්ලේට් වෙනවා. හරි. හරි මේන් තියෙන ට්‍රාන්ස්ලේට් ටික කුෂිකර්ම යන සතුන් වාගෙනම කියලා මෙන්න මේ විදිහට අපිට එසේක සම්පූර්ණ පැහැදිලි කිරීමක් දීලා තියෙනවා. මේකේ තව විශේෂත්වයක් තියෙනවා. අපි දැන් මේකෙන් තව කෙනෙක් මේ එසේ එකම ඉල්ලුවා කියන ඇග්‍රිකල්චර් ෆාමින් සිස්ටම් ගැන තව කෙනෙක් මේ එසේ එකම ඉල්ලනවා. එසේ එකක් ඉල්ලනවා. එයාට කොයි වෙලාවකවත් මේ අපි දීපු අපිට ආව එසේ එක කොයි වෙලාවකවත් එන්නේ නැහැ. ඔයාලට තේරෙන්නේ නැති මං කියපු එක මේ කොයි වෙලාවකවත් අපි දීපු එසේ එක මෙන්න මෙතනින් එන්නේ නැහැ කොයි වෙලාවකවත් වෙන කෙනෙකුට. ඒ කියන්නේ ඇත්තටම මේක කොපිරයිට් වදින්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රේගසිම නැහැ. ඒ ඔයාලට තේරෙන්නේ නැති මං කියන එක. හරි අපි ඊළඟට මං මේ ෂෝට්ලි කියන් යන්නේ ඔක්කොම ටික. මං ඊළඟට ඔයාලට තව කරලා දෙන්නම්. අපි මෙයාගෙන් ගණන් ටිකක් හදමු. මම මෙන්න මේ විදිහේ වෙබ්සයිට් එකකින් ගණන් ටිකක් ගන්නවා. හරි අපි බලමු. මෙන්න මේ විදිහට මෙන්න මේ ගාන කොහොමද මෙයා හදලා දෙන්නේ කියලා. අපිට ස්ටෙප් බයි මෙයා හදලා දෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට මේක පට්ට වැඩක් තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔවුන් බලන්න. දැන් මම මෙයාට මේ ගාන දුන්නා. මෙයා මේක අපිට ස්ටෙප් ටික කියන් යනවා මේ විදිහට. ඊට පස්සේ මෙයා හදන විදිහ අපිට පෙන්නනවා මේ. ආන්සර් එක බලමු අපි හරියද කියලා මෙතනින්. ආන්සර් එක ඇවිල්ලා තියෙන්නේ මෙතන තියෙන මේකේ ආන්සර් එක. හරි මේ තියෙන හදන විදිහත් එක්ක මෙන්න මේක තමයි ආන්සර් එක. මේ තියෙන ආන්සර් එක. මේක හරි බලමු මෙයා දීලා තියෙන ආන්සර් එක මේක තියෙන්නේ. එන්නේ ආන්සර් එක එකද කියලා. හරි මේන් තියෙන ආන්සර් එක ඇවිල්ලා තියෙනවා. මේන් තියෙනවා. සේම් ආන්සර් එකක් ඇවිල්ලා තියෙන්නේ. කොහොමද? හරි ඔයාලට දැන් අපි එක්සෑම් එකකට වුණත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් ඇත්තටම. කතාව හරි ඔයාලා මේ වගේ දේවල් කරන්න යන්න එපා. හරි දැන් ඊළඟට මම තව දෙයක් පෙන්නන්නම් ඔයාලට. ඇත්තටම මේ AI අනිත් AI වලට වෙනස්. ඒ කියන්නේ Siri ඊට පස්සේ Alexa ඉන්නවා. එයාලත් එක්කන් මේ විදිහට ෆ්‍රෙන්ඩ්ලි වැඩ කරන්න ඇත්තටම නැහැ. ඒ කියන්නේ මෙයාට අපි ප්‍රශ්න අහන්න විතරයි ඕන. මෙයා අපිට ලස්සනට ඒක ක්‍රියේටිව් විදිහට දෙනවා. අයිඩියා එකක් වුණත් අපිට සුපිරියර්ම දෙනවා. හරි මට මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නන්න ඕනේ මේ AI කොච්චර වැදගත්ද එදිනදා ජීවිතේදී අපි කොහොමද මේක පාවිච්චි කරන්න ඕන කියන එක තමයි මට ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙන්න ඕනේ. හරි තව දෙයක් මම ඔයාලට කරලා පෙන්නන්නම්. මම ඒකේ වීඩියෝත් තව ඉස්සරහට තව වෙනම වීඩියෝ එකක් ගේන්නම්. අපි මේ ටිකේ ගොඩක් කට්ටිය Arduino කෝඩින් ලියනවනේ. ඉතින් අපි ඒකටත් අපිට දැන් හිතන්නකෝ අපි මම ඉස්සෙල්ලා මෙතනින් ඔයාලට පෙන්නුවා HTML කෝඩ් එක කොහොමද ජෙනරේට් කරගන්න කියලා. HTML CSS JavaScript ඔක්කොම. ඒ කියන්නේ ඕනම ලැන්ග්වේජ් එකකින් මෙයා කෝඩ් අපිට ජෙනරේට් කරලා දෙනවා. මම දැන් ඔයාලට පෙන්වන්නේ තව එකක්. අන්තිම එක විදිහට මම මේක පෙන්වන්නම්. හිතන්නකෝ අපිට Arduino කෝඩ් එකක් ලියා ගන්න ඕන. LED 10ක් තියෙනවා. ඒක randomly on off වෙන්න ඕන එක ටයිම් එකකට කියලා. මම මෙතනින් දෙනවා. මෙන්න මේ විදිහට මම ලියා ගන්නවා. මම මෙන්න මේ විදිහට මෙතනින් ලියාගත් 10 LEDs random pattern Arduino code කියලා. හරි මෙයාට මෙන්න මේ විදිහට මම මෙයාට දෙනවා question එක. හරි මෙයා මෙතනින් අපිට Arduino code එක මෙන්න බලන්න Arduino code එක generate වෙනවා. හරි මම මෙයා generate වුණාට පස්සේ ඔයාලට මේක run කරලා පෙන්නන්නම්. හරි Arduino code එක generate වෙලා ඉවරයි. මෙන්න තියෙනවා simply Arduino code එක generate කරලා තියෙනවා. මෙයා randomly light LEDs blink කරන්න තමයි මේක දීලා තියෙන්නේ. හරි මම ඔයාලට දැන් පෙන්නන්නම් මේ Arduino code එක run කරලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරනවද නැද්ද කියලා අපි කොහොමද බලමු. හරි මම ඔයාලට මේක පෙන්නන්නම් කොහොමද වැඩ කරන්නේ කියලා. හරි මම මෙයා copy කරගන්නවා මුලින්ම. හරි copy කරගත්තා. හරි ඔයාලා දන්නවා මේ වෙබ්සයිට් එක මාත් එක්ක එකතු වෙලා හිටපු කට්ටිය දන්නවා මේ volki.com කියන එක මේ වෙබ්සයිට් සිමියුලේටර් එක කොහොමද කියලා. මම උඩින් කාඩ් එකක් දාන්නම් මේ වෙබ්සයිට් එක ගැන දන්නේ නැත්නම් ඔයාලා මේ වීඩියෝ එක බලන්න මේකෙන් කොහොමද ඔයාලට Arduino component නැතුව ලේසියෙන්ම ටෙස්ටිං කරන්න පුළුවන් විදිය වෙබ්සයිට් දැන් මේක. හරි මම වැඩි කතා කරන්නේ නැහැ. උඩින් කාඩ් එකක් දාන්නම් මේ ගැන. හරි මම දැන් අර copy කරගත්ත ස්කෙච් එක මෙතනට paste කරනවා. හරි මේන් තියෙනවා මම වේලාසන මේ සර්කිට් එක ඇඳගත්තා. වීඩියෝ එක දික් කරන නිසා මම ඒක දැම්මේ නැහැ. හරි මම මෙතනින් මේ කෝඩ් මම කිව්වේ LED 10ක් randomly on off වෙන්න කියලා. හරි මම මේ සිමුලේෂන් එක run කරනවා දැන්. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මේ ලියපු කෝඩ් එක. මේ බලන්න මේ කෝඩ් එක දැන් අපි output pin ලිව්වත් මෙතනින් අපි pin 10ක් ලියන්න ඕන. මෙයා මෙතනින් integer එකක් විතර දාලා numbers LED මෙහෙම function දීලා ඉවරලා ලස්සනට මේ කෝඩ් එක සුපිරියටම ලියලා දෙනවා. මෙතන කෝඩ් ලයින් 21 අපි ලියුවා නම් ඊට වඩා කෝඩ් ලයින් වැඩි වෙනවා. හරි මෙන්න බලන්න මෙයා randomly අපිට ඊට පස්සේ මෙතන ඕන කරන pattern එකක් දාගෙන ඉරලා වෙනස් කරගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම්. මම මෙතන කලින් හදාගත්ත දෙක තුනක් තියෙනවා. මම මේකෙන්ම මම මේ chat GPT එකෙන් generate කරගත්ත එකක් තමයි මේ තියෙන්නේ. මම මෙතනින් පෙන්නන මේ project එක. මේකේ මම
මම මේකේ මෙන්න මේ විදිහට pattern අපිට ඕන කරන විදිහට pattern දෙන්න තමයි මම මේක generate කරගත්තේ. මේ තියෙන මම පොඩි වෙනස්කම් ටිකක් කරගත්තා. ඊට පස්සේ pattern ටිකක් දාගත්තා. ඕම් බලන්න මෙයා කොයි විදිහට වැඩ කරන්න කියලා මේ. එකක් ඇරපත් වෙන මෙතනින් pattern එක අපිට වෙනස් කරගන්න ඉතර තියෙන pattern ඕන ප්‍රමාණයක් අපිට ලියා ගන්න පුළුවන්. හරි. මෙන්න මේක තමයි මේ chat GPT එකේ විශේෂත්වය. හරි. ඇත්තටම මට යාළුවනේ ඔයාලට ඕන උනේ මෙන්න මේ chat GPT එකත් එක්කම වැඩ කරන විදිහ කියලා දෙන්න මේ වීඩියෝ එක. ඇත්තටම පොඩ්ඩක් වීඩියෝ දික් වුණා. හරි. මෙන්න මේ විදිහට තමයි chat GPT එකේ සාරාංශවත් විදිහට කිව්වොත්. හරි. ඔයාලත් මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න. අනිවාර්යයෙන්ම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා පල්ලෙහා comment section එකෙන් දාන්න. හරි. එහෙනම් chat GPT එක්කම වැඩ කරන්න assignment නිදි බලන්න නැතුව ලියන්න එහෙනම්. හරි කට්ටියන සුබ දවසක්. Thank you.